grade 2 Tamil exercises lesson 24 වල අපි අද සුදුසු වචනය රවුම් කරන්න යන්නේ. පොරුත්තමාන සොල්ලයි වට්ටමුඩුවෝ. Circle the appropriate word. අපි බලමු සුදුසු වචනය රවුම් කරන්න. හරි, මෙතන ඔයගොල්ලන්ට පින්තූරයක් දීලා තියෙනවා. මේ වචන දෙකක් දීලා තියෙනවා. මේ පළවෙනි එක බලුවොත් පුල්. එතකොට මේගොල්ලන් කියනවා පසු පුල් මේයුම්. එතකොට කොයි එකද හරිද කියලා ඔයගොල්ලන් රවුම් කරන්න ඕනේ. අනිත් එක මේක මොකද්ද මේක? ඉර ලයිට් දෙනවා කියන එක. හරි? එතකොට මේ ඔලිද කියන එක කියන්න ඕනේ. ඕගොල්ලන්ට මම ඊට කලින් මේක කියලා දීලා තියෙනවා. මෙතන දෙකක් දීලා තියෙනවා. ඔලි අනිත් එක ඔලි. අනිත් එක කෝලි මුට්ටයි ඉඩම්. අනිත් එක දීලා තියෙන්නේ කෝලි මූටයි ඉඩම්. කොයි එකද හරි කියලා ඕගොල්ලන් රවුම් කරන්න ඕනේ. ඕගොල්ලන්ට මේවා ලේසි වෙන්න ඕගොල්ලන් තවත් ඉගෙන ගන්න ඕනේ. තවත් දෙවෙනි පන්තියේ පාඩම් ටික කරගෙන යන නිසා ඕගොල්ලන්ට තවත් ඉගෙන ගන්න තියෙනවා. ඒක නිසා මම මේගොල්ලෝ ඕගොල්ලන්ට උත්තර දීලා තියෙන්නේ. හරි, ඒක බලලා තවත් ඕගොල්ලන්ව තවත් දියුණු කරගන්න. මෙතනත් බලමු කෝලි ඉරයි තර්ඩම්. கோழி இறைத்தேடும் கோழி இறைத்தேடும். மாம்பழம் மஞ்சள் நிறம், மாம்பழம் மஞ்சள் நிறம். கிளி பழம் தின்னும், கிளி பழம் தின்னும். කොයි එකද හරි කියලා බලලා ඔයගොල්ලන් හරි උත්තරයට ඔයගොල්ලන් රවුම් කරන්න. අපි මෙතන උත්තර බැලුවොත් கோழி ඉරයි කියන්නේ ඉරයි කියන්නේ කෑම. ඉරයි තේඩම්. மாம்பழம் மஞ்சள் நிறம். கிளி பழம் தின்னும். මේව තමයි මේ රවුම් කරලා තියෙන ඒවා තමයි හරි වචන, සුදුසු වචන. ඉතින් මේක ඔයගොල්ලන් හොඳට ඉගෙන ගන්න. ඊළඟ එක තමයි මේ கோயில் மணி கேட்டது. கோயில் மணி கேட்டது. කොයි එකද හරි කියලා දැන් ඔයගොල්ලන් ரவுண்ட் කරන්න ඕනේ. பூனை எலி பிடிக்கும். பூனை எலி பிடிக்கும். අනිත් එක පසු පාල් තැරුම්. පසු පාල් තැරුම්. කොයි එකද හරිද කියලා ඔයගොල්ලන් මෙතන රවුම් කරන්න ඕනේ. ඔයගොල්ලන්ට මම පහසු වෙන්න උත්තර දීලා තියෙනවා. ඒක බලලා ඔයගොල්ලන් තවත් ඉගෙන ගන්න. මෙතනත් ඔයගොල්ලන්ගෙන් අහලා තියෙන්නේ සුදුසු අකුර සොයාගෙන හිස්තැන් පුරවමු කියලා. ඉතින් මෙතන බලන්න මේ පළවෙනි එක ඕගොල්ලන්ට කරලා දීලා තියෙනවා. අනිල්. එතකොට කොයි නියන්නද පාවිච්චි කරන්නේ කියලා ඕගොල්ලන් මෙතන මීට කලින් මේ වචනේ ඕගොල්ලන් දන්නවා. ඒක නිසා මේක සුදුසු වචනේ ඕගොල්ලන් තෝරගන්න ඕනේ. අනිල් කියන්නේ ඕගොල්ලන් දන්නවා ලේනා, ස්ක්විරල්. ඒ වගේ මේක කොයි ද හරි කියලා. අනිත් එකත් උන්ද ඉන්ද. අනිත් එකත් නද. ඒ වගේම ඔයගොල්ලන් කොයි එකද සුදුසු කියලා බලලා හිස්තැන් පුරවන්න ඕනේ. මෙතන ඔයගොල්ලන්ට මම පිළිතුරු දීලා තියෙනවා. ඉතින් මේක බලලා ඔයගොල්ලන් හරි එක දැනගන්න. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.